හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් කොහොමද යාළුවනේ? ඔන්න අපි දෙවනි මිෂන් එකේ ලෙවල් ඔක්කොම ගහන්න යන්නේ. ඉතින් යාළුවනේ අපේ පළවෙනි ලෙවල් එකේ මිෂන් ඔක්කොම ගැහුවා. අද අපි දෙවනි ලෙවල් එකේ මිෂන් ටික ගහන්නයි යන්නේ. ඉතින් මේ මගේ ගෙදර මං පොඩ්ඩක් කට්ටිය ඉන්නවා පේන මේ කාමරවල ජනෙල් පේන ඇති. ඉතින් මේ පැත්ත නෙමෙයි යාළුවනේ, මේ පැත්ත පේනවනේ. ඉතින් පේනවනේ. ඉතින් මෙතෙන් තමයි යන්න තියෙන්නේ දොර වල හොඳද? ඇතුලේ තියෙන හරි සුපිරියම තියෙන. හරි ඉතින් යාළුවනේ අද අපි ගහන්න යන්නේ සුපිරිම සුපිරි මිෂන් ටිකක්. ඉතින් යාළුවනේ මේ මිෂන් ටික නම් සබ්ස්ක්‍රයිබ් ඕනේ, ලයික් ඕනේ, ෂෙයා කරන්න ඕනේ. ඉතින් යාළුවනේ අද අපි මොකද්ද දාන්න යන්නේ කියලා පේන නෑනේ, කුඩු වෙන්නේ ආයේ යන්නේ මේකේ යාළුවනේ. මේ දෙක වැඩක් නෑනේ, මේ කැඩිච්ච දෙකක් යාළුවනේ. මේව කැඩිලා ඔක්කොම මේ බණ යන්නේ. අපිට ඒ වැඩක් හරි. ඉතින් යන්න අද අපේ මිෂන් ටික ගහන්න. අම්මා රිවර්ස් කරගත්ත යන්න ඕනේ යන්නේ මේ පැත්තට. පේන සද්ද සුද්ද තියෙන අඩේ මන බ්ලොක් එකක් අපි මෙහෙන් දාලා යන් යාළුවනේ. කැඩුණ නෑ කමක් නෑ, යන්න අපිට ගල් ජා ගන්න ඕනේ. ඉතින් යන්නේ අපි කලින් ලෙවල් එක ගැහුවා ගැම්මටම මේ හරිය දිගෙන් යන්න. පොඩ්ඩක් මෙහෙ එහෙ පාක් කරමු. කොයි පැත්තට ලෙවල් එක එයිද දන්නේ නෑනේ. අඩෝ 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 පොලිසිය වහන්න තියෙන්නේ. So I get in kill 4 cops in less than 3 minutes. Don't let me down. පොලිසිය මරන්න තියෙන්නේ බං. 1 down, 3 to go. අග්ගල කට්ටිය මං හිතන්නේ මේ මිනිස්සු මරන්න තියෙන්නේ. මේ පොඩ්ඩක් මෙහෙම කරගෙමු. කොයි වෙලාවෙ හරි දැක්කා හරි. That's 2 threads out of the picture. මේ ගමන් යන්නේ අපේ කාර් එක මං හිතන්නේ ගිනි ගත්තම මං දන්නේ. කාර් එක නෑ ඔව් යන්නේ කාර් එක ගිනි අරන්. අපි මරාගෙන යන්නේ විශේෂයෙන් මොකද්ද කියලා දන්නේ නෑ. මට සිරි වෙඩින් හෝල් එක තැන් තව යන්න. මොකද වෙඩින් හෝල් එක කියන්නේ? අම්මට මේවත් දාන්න පුළුවන් නේද? අම්මට සිරි යන්න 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 අද්දන්නේ අද්දන්නේ. ආ හරි හරි හරි. නෑ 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 බී අම්මම හප්පන් යන්නේ. අපි වැරදිකාරයෝ නෙමෙයි දැක්කා යාළුවනේ. ඔතා කවුරු හරි ඉන්නවද? අන්න දැක්කද? මොකද මේ මරාගෙන යන්න ඕන. ඉතින් තාම වෙලාව ඉවර නෑ අපේ. අපේ කාර් එකෙන් දැන් දුම් දානවා. You've got a real violent streak, haven't you? යල්ලි රගල ඉවර වෙන්නේ නෑ.. අද යුද්ධ ටැංකියක් ආවා. දැන් යාළුවනේ මේ ගේම් එක අන්න හරි යාළුවනේ. දැන් මේක අරගෙන මේක අරගෙන පැනපන්. Move your fat butt over the phones for more missions. අඩෝ මං කිව්වේ නෑ නෑ. හැබැයි අප්පා කාර් එකට වැඩි පාරක් වැද්දුවනේ. මේ ළඟමයි මං ඉන්නේ. Harry's in trouble. Go help him out. ඔක්කො කවුරු මොකක් හරි කියනවා. දැන් පොලිසියත් එක්ක බේරිලා යන්න ඕනේ යාළුවනේ. දැන් මෙතනට තරු තව දෙකයි වැටෙන්න ඕන වෙන් තියෙන්නේ. ඒ දෙක වැටුණා නම් කෙලින්ම එන යන්නේ ලොකු යුද්ධ ටැංකියක්. එහා පැත්තෙන් තියෙන අය මේක උඩින් යයි ඉතින් ආයෙ හර හර ඉන්න බෑනේ යාළුවනේ. මෙහෙන් දාලා යන්නේ මෙහෙන් දාලා යන්නේ යාළුවනේ. අම්මට උරුමුවත් අප්පා නහන්. අම්මට හූ මේක මං දීලා අම්මට සීය බැරුව දැක්කා යාළුවනේ. Kill a sausage dinner. අම්මට උඩු එකෙක් එනවා එකෙක් අම්මට හූ පලයන්කෝ. යාළුවනේ මං වදින්න දුන්නේ නෑ. Payphones for another assignment. නැත්තම් මේකේ දුම් දාන් ගත්තොත් එහෙම අපරාධේ. අයියෝ වදිනවා යාළුවනේ, වදිනවා වදිනවා. මේ දවස්වල හුල්ලග වැඩි යාළුවනේ. අපේ පැත්තටත් හුල්ලග. ඌ එන්නේ මේ හරි නේද මේ අම්මට හුඩු මේ පිස්සු හොඳ අම්මට මේ පැත්තෙනුත් ඒක ආවා. මට මගේ පාඩුවේ ඉන්න දුන්න නැති හින්දා යාළුවනේ මං ඒක මැරුවේ මං යනවා. මේ තියෙන්නේ අම්මට හුඩු ඊ සහෝදර මැරෙනවා. නෑ අම්මට හුඩු මේ පැත්තෙනුත් එනවා. අනේ. We've just been tipped off that one of our rivals අනේ යාළුවනේ වෙලාවක් ගන්න දාන්න එපා. මේ කඩන් යන්න බැරි අපිට. මං හිතුවේ මේක පුපුරන්න තියෙන තියෙනවා කියලා. කාව හරි මරන්න තියෙන්නේ යාළුවනේ. ඔව් ඔව් නේද? අයියෝ මං හිතන්නේ ෂුවර් එකට මං දන්නේ ඒක තමයි මං කිව්වේ. මේක දාන්න මාර ගේමක් දෙන්න ඕනි යාළුවනේ. It's a setup. The van's rigged to explode in 55 seconds, or if you try to get out, take it to Ray's garage and get it නෑ මේ sorted. තාත්තු මේක හිමීට යන්නේ යාළුවනේ. ටක් ගාලා යා ගමු යාළුවනේ. අඩේ යාළුවනේ පොඩ්ඩ වෙලාවක් කමන්නේ දාගන්න පුළුවන් වෙයි. දැක්කද යාළුවනේ මං කිව්වනේ දාගන්න පුළුවන් වෙනවා කියලා. අම්මට මොකද දැන් දාගන්න පුළුවන්. Great. දැක්කද යාළුවනේ? ලෙවල් ගහන්නම ලේසි යාළුවනේ මේවා දාගන්න කට්ටියට අමාරුයි. ගොඩක් මේක මේ ගේම් පුරුදු වෙන්න මාසයක් යනවා යාළුවනේ. මං නම් සතියක් වගේ ගියේ යාළුවනේ මේ ගේම් එක අල්ලගන්න. අම්මට සීමා රේස් කාර් එකක් යටටනේ. ඉතින් බක ලඩියක් මොකක් ලඩියක් ඈ ගත්තේ කියලා. බලන්න රේසින් කාර් එකක් ඈ. මට හසි කොහොමද මේ කොහොමද යාළුවනේ ලයික් කරන්න අනිත් කට්ටියට මං ෂෙයා පාරක් දාලා යන්න. අනිවාර්යයෙන්ම අම්මට සීමා මෙතෙන්ට ඇවිල්ලානේ. අම්මට සී අන්තිම එක දැන්. There's a quickie mart south of the army base. Ram raid it. අවසරයක් මොකක් හරි වෙන්න ඕනේ යාළුවනේ. ආ මේක ඇතුලේ. Great. Now take it to John's garage. මං තුවක්කුවක් ගත්තේ ඉතින් මොකක් හරි කරන්න යාළුවනේ. මට මං රේස් කාර් එකක් ගත්තේ මගේ වෙලාව අම්මට අවුලු. හරිනේ ෆක්නේ. ඒ පැත්තෙන් යන්න පුළුවන්ද? අම්මට යන්න පුළුවන් යාළුවනේ. නැත්තම් මට ෆක් වෙනවා. හරි යන් මෙහෙන් දාලා අම්මට මේ වහන දාන්න. මොකද අම්මට මේක බෑ. Nicely done. Here's your cut. 450 grand. Move your fat butt over to the phones for more missions. අද අපි ගේම් එක. Thank. Thanks for the car. ගියන් අර දොටක් පෙන්නන තැනට. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ ලයික් කරන්න තාම සබ්ස්ක්‍රයිබ් කරලා මේ එපිසෝඩ් ඔක්කොම තියෙනවා. ඉස්සරහට බන්ධනාගාරේ ගේම් එකක් තියෙනවා. මේ වගේම ඉතින් මේ මොකද්ද මේ මිෂන් එකේ දෙක හරිද? හයක් හතක් වගේ තියෙනවා. පහක් හයක් හතක් වගේ තියෙනවා. ඉතින් යාළුවනේ ඒ ටිකෙන් බන්ධනාගාරයෙන් පනින්න තියෙනවා. ඒ ඔක්කොම මං ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ගේනවා. මේක හැබැයි සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මම මගේ YouTube එකෙන් මං වීඩියෝස් දාලා තියෙනවා මගේ. ඉතින් ඒවට ලයික් දාලා. යාළුවනේ දැන් අපි ලෙවල් මිෂන් එක දින්නා. ඒත් හැබැයි මේව තියෙන අපි ඒකෙන් එකක් දෙකක් ගහලා Jimmy's බලමු. just dropped a briefcase behind the church. Go pick it up. පලයන්කෝ ඉතින්. A briefcase. What's in it? Trust me. මං හිතන්නේ මං මේ ඊළඟ ලෙවල් එකත් එක්ක මං හිතන්නේ ගහන්නේ නේ යන්නේ. නැත්තම් ඒ ආයෙ එන්න විදියක් නෑ නේ උඩින් ඊතලයක් එද්දි. මේ ලෙවල් එක විතරක් ගහලා අපි ගේම් එක අවසන් කරනවා. ඉතින් යාළුවනේ තව ලෙවල් එකක් එනවා. ඒ ලෙවල් එකත් මං ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ මේ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ආයේ එහා පැත්තේ පෙන්නනවා. සබ්ස්ක්‍රයිබ් තමයි මට ඕනි. අයියෝ අයියෝ යාළුවනේ නෑ නෑ මැරෙන්න වෙන්නේ. Get out. දැක්කද යාළුවෝ? නෑ මෙහෙ ඉඳන් මෙහෙ නල් දැක්කේ. නෑ ටග් අර අතන තියෙන්නේ. මී මට කරන්න දෙයක් නෑ යාළුවනේ මම අර හින්ද නෑ නෑ. මී මං ගාවනේ තියෙන්නේ යාළුවනේ. අයියෝ මං බලනවා මේ ආයෙ එහා පැත්තට යන්න ඕනේ කියලා. යන් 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 මෙහෙන් යන්. මේ පැත්තේ තියෙන්නේ. දෝ තියෙන්නේ. Okay, now take it to the drop. මේ සල්ලි බෑග් එකද දන්නේ නෑ නේ යාළුවනේ. කම නෑ ඉතින් ලයික් කරන්න හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් මේ වගේ වීඩියෝස් මේ එපිසෝඩ් එක ගහලා මම මේක අමතක කරනවා ආයෙ සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. මේ ගේම් එක දාලා බලන්න ලැග් වෙන යාළුවනේ ඔයාලට එකපාරක් හරි දෙපාරක් හරි ඕන තරම් එකපාරක් දෙපාරක් වගේ තමයි ලැග් වෙන්නේ. ඒ කියන්නේ ගේම් එක ගහද්දි පොඩ්ඩක් ලැග් වෙනවා. ඒක අපි හිත වෙනවා මේ මෙහෙම. ඊට පස්සේ ආයි යන්න පුළුවන් යාළුවනේ. ඊට පස්සේ ගේම් එක දාද්දි පොඩ්ඩක් එහෙම එද්දි හැබැයි මේ මෙහෙම අනිත් යන බොත්තම එබ්බුවම හරියන්නේ. මම මේ ගේම් එක ගැන දන්නේ නෑ මොකද. ඔය ළඟදි මං Free Fire game එකක් ගේනවා. ඔයාලන්ට දන්නවනේ Free Fire කියන්නේ මොකද්ද කියලා. කට්ටියම ගහන ආසාවෙන් ගහන ගේම් එකක්. ඉතින් යාළුවනේ ලෙවල් එක ගහලා අපි නවත්තනවා එහෙනම්. අපි මේක ගිහලා දාමු එහෙනම් පාරට. මං මේ කොයිද ආවේ යාළුවනේ යන්න ඕනේ අර එහෙට. යන්නේ මං යන්න ඕනේ අර එහෙට යාළුවනේ. මං වෙලා තියෙන්නේ වෙන කොහෙද? ඈත මෙහෙන් දාන්න ඕනේ. Now wait for the pickup. But don't let him see you. He'll be coming from the හරි, southeast. දැන් යාළුවනේ ආයි මිෂන් එකක් තිබ්බත් මං ඒ මිෂන් එක ගහන්නේ නෑ. You killed him, you idiot. ආයි මිෂන් එකක් තිබ්බත් මං ඒ මිෂන් එක ගහන්නේ නෑ Get back යාළුවනේ. to the phones for some more ඒත් මං missions. Game එක නවත්තනවා යාළුවනේ. මෙහෙම දාලා නැත්නම් දාපු විදිය. මී පාර යන්නේ මේ පැත්තට යන්නේ යාළුවනේ ගේම් එක නෑ බං. මේ පැත්තට යන්න ලාවට ගෑවුනේ. ඊ වැදුනා, වැදුනේ නෑ යාළුවනේ. ආයේ මේ කොහෙට හරි යන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ ගේම් එක අපි අවසන් කරනවා. ඉතින්. ඔයාලට තවත් මේ වගේ වීඩියෝස් ඕනේ නම් ලයික් කරන්න හැමෝම අනිවාර්යෙන්.